ඉතින් මේ ෆයි වෙබ්සයිට් එකේ මොබයිල් එකෙන් වැඩ කරන්න ඉන්න අයට ගොඩක් හොඳ වීඩියෝ එකක් තමයි මම අද ඔයාලට ගෙනත් තියෙන්නේ. ඉතින් අපි කොහොමද මේ මොබයිල් එක යූස් කරලා ගිග් ඉමේජ් එකක් අපේ ෆයිවර් එකට අප්ලෝඩ් කරලා මුදල් උපයන්නේ කියලා. ඉතින් අපිට පුළුවන් ගිග් ඉමේජ් එකක් මේ මොබයිල් එක යූස් කරලාම අපිට ක්‍රියේට් කරන්න. ඉතින් අපිට කම්පියුටර් එකක් ඕනේ නැහැ, ලොකු සොෆ්ට්වෙයාර්ස් නැතුව ඉතින් අපේ මොබයිල් ඇප්ස් වලින්ම කරන්න පුළුවන්. ඉතින් දැන් ඉතින් අද මං කරන්නේ ඉතින් මොබයිල් එක යූස් කරලා මොබයිල් එකේ ඇප් දෙකක් යූස් කරලා ඉතින් මේ ෆයිල් එකට අප්ලෝඩ් කරන ගිග් ඉමේජ් එකක් මං ක්‍රියේට් කරගෙන යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all press කරලා join අපේ යමු වීඩියෝ එකට. ඉතින් ඔයා පළවෙනි ඇප් එක මේ විදිහට colorize photo AI enhance කියන ඇප් එක ඔයා install කරගන්න. ඉතින් ඔයා app store එකෙන් ගන්න නම් ඔයා app store එකෙන් අරන් ඊට පස්සේ දෙවෙනි photo edit එක විතර මේ විදිහට picture edit එක. ඉතින් මේක කලින් pixel app කියලා තිබ්බේ, දැන් තියෙන්නේ picture edit කියලා. ඉතින් ඔයා මේක download කරගන්න. ඉස්සෙල්ලාම ඔයාලා මේ විදිහට colorize photo AI enhance app එක open කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න හම්බුනා මේ විදිහට app එක open කරගත්තම interface එක. ඉතින් ඔයාලට මේ පේනවනේ මේ මෙන්න මේ විදිහට තියෙන photo එක මෙන්න මේ විදිහට අපිට colorful කරගන්න පුළුවන්. ඉතින් black and white තියෙන photo එක මෙන්න මේ විදිහට අපිට colorful කරගන්න පුළුවන්. මෙයා interface එකෙන් මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ විදිහට object තුනක් තියෙනවා. ඉතින් අපිට පළවෙනි object එක විතරයි මේකේ free කරන්න පුළුවන්. ඉතින් අනිත් එක අපිට මේක pro version එක buy කරන්න. ඔයාලා දන්නවනේ ඉතින් සාමාන්‍යයෙන් ඕනෙම app එක pro version එකක් තියෙනවා. right. මම මේ විදිහට දැන් අපේ image එකක් add කරගන්නම් පළවෙනි මේකට. right. මෙතන අපි black and මෙන්න මේ photo එක add කරගමු. right. මේ photo එක add කරගත්තට පස්සේ right ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆොටෝ එක ලෝඩ් වුණා. ඔයාලට බලනවා මේ තියෙන කලින් දැන් අපි එඩිට් කරගත්ත ෆොටෝ එක දැන් මේ කලින් තිබි black and white ෆොටෝ එක. right. මෙන්න මේ විදිහට පේනවා ෆොටෝ එක. ඉතින් මේ ෆොටෝ එකේ ඔයාලට කැමති විදිහට මෙන්න මෙතනින් අපිට adjust කරගන්න පුළුවන්. පාට color එක adjust කරගන්නත් පුළුවන්. එතකොට මේකේ contrast එක ඉතින් මේ විදිහට අපිට edit කරලා අපිට කැමති ගානකට තියාගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේනවනේ ඉතින් කලින් තිබි ෆොටෝ එකයි දැන් මේ තියෙන ෆොටෝ එකයි. ඉතින් මේ විදිහට black and white photo එක මේක AI වලින් auto මෙයා අපිට colors දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතනින් save icon එක click කරා ගමන් මෙන්න මේ විදිහට gallery එකට අපි photo එක save වෙනවා. right. මම තව photo එකක් ඔයාලට මම උදාහරණයක් විතර අරන් පෙන්නන්නම්. අපි ගමු මෙන්න මේ photo එක. right. මෙන්න මේ photo එක ගමුකෝ. මේ photo එක ගත්තට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. දැන් අපි load වුණාට පස්සේ මෙන්න මේ විදිහට photo එක වැටෙනවා. දැක්කනේ photo එක. මෙන්න මේ තින් කලින් තිබු photo එක මෙන්න මේ වගේ ෆොටෝ එක වුණා. ඉතින් මේ ෆොටෝ එක ඔයාලට පේනවා මේ බ්ලර් වෙලා තියෙන ටිකත් එක්ක ලස්සන මේ විදිහට මේවා වෙනවා. ඉතින් මේ අතින් බ්ලර් වෙලා තියෙන ඉතින් ඒවත් එක්ක ගානට කලින් තිබ්බ ෆොටෝ එක වගේම මේ AI එකෙන් හදලා දෙනවා. right. ඊට පස්සේ බලමු අපි ඊළඟ app එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. මේක තමයි pixel lab නැත්නම් picture editor. picture editor app එකට ගියාට පස්සේ අපිට ඉස්සෙල්ලාම screen resolution එක. ඔයාලා දන්නවා ඉතින් screen resolution එක මොකක්ද කියලා. ඉතින් මේ විදිහට 1920යි 20 විත්ත නෙමෙයි 20යි. ඊට පස්සේ 1080යි height එක. right. width එක දන්නවනේ. ඊට පස්සේ මේ විදිහට අපි resolution එක දීලා අපේ image size එක මේ විදිහට අපි image size එක උඩින් create කරගත්තා. right. create කරගත්තට පස්සේ මෙතන මේ text එක අපි delete කරමු මේ විදිහට. මේක delete කරලා දැන් මෙතන අපි සුදු පාට පසුබිමක් දාගන්න ඕනේ. මෙතනින් අපි colors වලට ගිහිල්ලා මේක අපි white දාගමු. ඉතින් white නේ හොඳ. right. white එක දාගත්තට පස්සේ අපිට පුළුවන් මෙතන අපේ photo එක add කරන්න. දැන් අපි download කරගත්තනේ photo දෙකක් අපි එකකින් එකක් ගමු. අපි ගමු මෙන්න මේ photo එක. right. ඊට පස්සේ මේක අපි crop කරගමු අපි size එකට. අපේ දැන් අපේ gig එකේ size එකට. gig image එකේ size එකට. ඉතින් ඔයා upload කරන ඕනේ size එක නේ. right. මේ ගානට මම කඩාගත්ත මෙන්න මේ විදියට. මෙන්න මේ හරිය මේ photo එක තියලා අපි දැන් ඊළඟ photo එකත් අපි add කරගන්න ඕනේ. දැන් ඔයාට ඊළඟ photo එකත් ඔයාට ඊළඟට තියෙන්නේ මෙන්න මේ photo එක. ඔයා මේ කලින් මේ photo එක අපි edit කරගත්ත photo එකනේ. හරි. ඒකත් මේ ගානටම crop කරලා අරන් මෙන්න මෙහෙම තියාගත්තා. right. ඊට පස්සේ මෙන්න මේ විදිහට හදාගත්ත photo එකට ඔයාට පුළුවන් ඕනනම් මෙතන යටින් after before කියලා ඕනනම් type කරන්න. ඉතින් අපි එක type කරගමු. ඉතින් ඔයාට පුළුවන් මේකේ font එකක් දාලා කැමති විදිහට මේක type කරගන්න. ඉතින් ඔයාට gig image එක upload කරන්න ඔයාට ඕනනම් මේක මෙහෙම කරලා ඔයාට file එකට upload කරන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාට කොහොම අප්ලෝඩ් කරත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලා මොබයිල් එකෙන් ලේසියෙන් කරගන්න පුළුවන් වුණා. right. අපි මෙතන after before කියන එකත් ගහමු. පළවෙනි එක මේ විදිහට අපිට type කරලා අපිට font එක edit කරගන්න පුළුවන්. මේ විදිහට after කියලා type කරගමු. right. ඊට පස්සේ මේක ඔයාට font එක වෙනස් කරගන්න පුළුවන්. මේක ලස්සන font එකක් දෙන්න. ඔයා පැහැදිලි පේන font එකක්. ඉතින් මේක ගොඩක් fonts තියෙනවා. ඉතින් හොඳ font එකක් තෝරලා දෙන්න ඉතින්. මොකන්ද font එකක් තෝරගන්නේ. right. ඊට පස්සේ font එක දුන්නාට පස්සේ ඔයාට පුළුවන් මේකේ තව
සයිස් එකකින් වැඩි කරලා අපිට කලර් එක චේන්ජ් කරගන්න තුන. දැන් මේකේ කලර් එක පේන්නත් එපයි. අපි කලර් එක දාගමු රෙඩ් හරියන්නේ. අපි yellow කලර් එකට දාගමු. හරි yellow කලර් එකට දාලා මේක වටේට ෆ්‍රේම් එකක්වත් ඇඩ් කරලා කැපිලා පේන්නත් එපයි. අපි ෂැඩෝ එකකුත් දාමු මේකට. මේක ඩ්‍රොප් ෂැඩෝ එකකුත් දාලා රයිට්. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි ටෙක්ස්ට් එකත් අපි එඩිට් කරගත්තා. රයිට්. ඊට පස්සේ අපි ඊළඟට මෙන්න මේ විදිහට බිෆෝර් කියලා එඩිට් කරගන්නවා. රයිට්. ඊට පස්සේ අපිට මේ ඉමේජ් එක අපේ ෆයිල් එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපේ ක්වොලිටි වැඩි කරලා සේව් කරගන්න. ඉතින් ඔයාලා දන්නවනේ මෙන්න මේ විදිහට ක්වොලිටි අල්ට්‍රා දාලා රයිට්. ඊට පස්සේ මෙතන මේ විදිහට සේව් කරගන්න ඕනේ. මෙන්න මෙහෙම සේව් වුණාට පස්සේ අපිට පුළුවන් මේ gig image එක ඔයාගේ ෆයිල් එකේ ලස්සන ටයිටල් එකක් description එකක් ඇඩ් කරලා අප්ලෝඩ් කරන්න. එතකොට ඉතින් ඔයාට තියෙන ඔයාගේ මේ ඇප් එකකින් හදන මෙන්න මේ විදිහට කලරයිස් කරන ෆොටෝස් ෆයිල් එකේදී මේ විදිහට සෙට් කරන්න. රයිට්. ඊට පස්සේ ඉතින් මම තව වීඩියෝ එකකින් අරන් එන්නම් guys. මේ වගේ තවත් වටින වීඩියෝ ඉතින් අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම් තවත් ලස්සන වීඩියෝ එකක් අපි නම් ගිහින් එන්න.